subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. වෙනමම නූල් ඔතනවා නම්, ඒ කියන්නේ නවත්තලා නූල් ඔතනවා නම් අනිවාර්යෙන් ෆුට් ලිෆ්ටර් එක කකුලෙන් හෝ හෑන්ඩ් ලිෆ්ටර් එකෙන් උස්සලා නූල් ඔතන්න හැම වෙලෙම. මොකද නැත්තම් නූල් හිර වෙන්න පුළුවන්, ෂටල් එක වටේ හිර වෙන්න පුළුවන්, ෂටල් එකේ නූල. ෂටල් එකත් ගලවනවා නම් හොඳයි. වැඩ කරන ගමන් ඔතනවා නම් මේකෙම ගැටලුවක් නැහැ. වැඩ කරන එක නවත්තලා නූල් ඔතනවා නම් අනිවාර්යෙන් ෂටල් එක ගලවන්න සහ ෆුට් එක උස්සන්න. ඊට පස්සේ අපි ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකකින් ගන්න නූල, ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එක උඩින් ගත්ත නූල මේ ගාඩ් එකේ පළවෙනි සිදුරේ උඩින් දැම්මා, යටපැත්තෙන් අරගෙන තුන්වෙනි සිදුරෙත් උඩින් දාලා යටින් ගන්නවා. එතකොට ඉස්සරහා පැත්තෙන් පැටලිලා එනවා වගේ පේන විදිහට නූල එනවා. ඊට පස්සේ මෙතන සාමාන්‍යයෙන් ගොඩක් අය පටල ගන්න දෙයක් යට ටෙන්ෂන් එකේ නූල දාන විදිය. මම නැවත ඔන්න දානවා. උඩින් දැම්මා, තුන්වෙනි හිලෙත් උඩින් දැම්මා. ඊට පස්සේ යනවා ටෙන්ෂන් එක ළඟට. ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් දානවා ටෙන්ෂන් ඩිස් දෙක අතරට. අපි දැන් මේ වෙලාවේ ෆුට් එක උස්සලා තියාගන්න එක තමයි නිවැරදි. එතකොට හරියට ටෙන්ෂන් ඩිස් දෙක අතරට නූල යනවා. දකුණු පැත්තෙන් වම් පැත්තට ගත්තා. ටේක් අප් ස්ප්‍රින් එකට දාලා ඒක ළඟම එහා පැත්තේ තියෙනවනේ ත්‍රෙඩ් ගාඩ් එක. ඒකෙන් ඇත්තටම ෆුට් එක උස්සනකොට නූල බුරුල් කරලා දෙනවා. එතන පොඩි chance එකක් තියෙනවා. ඊළඟට තියෙන පොඩි ගාඩ් එකට දානවා. අපි දකුණු පැත්තෙන් ඉස්සෙල්ලාම නූල ටෙන්ෂන් එක අතරට දානකොට එතෙන්ට දාන්න එපා. ගොඩක් අය මේ වැඩේ කරනවා. එතෙන්ට දාන්න අවශ්‍ය නැහැ. උඩ ත්‍රෙඩ් ගාඩ් එකෙන් ගන්න නූල කෙලින්ම ටෙන්ෂන් එකට දාන්න. මේ වම් පැත්තේ තියෙන එකට දැමීම අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපි නූල දාන්න ඕනේ ටේක් අප් ලිවර් එකට. හරි. දැන් අපි ටේක් අප් ලිවර් එකටත් දාලා තියෙන්නේ. ඊට පස්සේ ෆුට් එක පල්ලෙහාට දාලා ඇදලා බලනවා අතින් අදිනකොට නූල හොඳට තදට තියනවාද කියලා. කැඩෙන නොකැඩෙන ගානට තදට තියෙන්න ඕනේ. ඒක අපි බලන්නේ නූල මෙතෙන්ට නිකන් දාන්නේ ෆුට් එක උස්සලා. ඊට පස්සේ අපි නූල හරියට ටෙන්ෂන් එක තියනවාද කියලා බලන්නේ ෆුට් එක පල්ලෙහාට දාලා. ඊට පස්සේ ඇදලා බලලා කැඩෙන නොකැඩෙන ගානට වගේ තදට තියනවාද කියලා බලනවා. බලලා මදි නම් අපිට පුළුවන් ටෙන්ෂන් එකෙන් බුරුල් කරන්න. ඒ වගේ තමයි දැන් අපි මෙතෙන්දී ෆුට් එක ඉස්සුවොත් අපිට බුරුල් නූල, මොකද මහලා එළියට ගන්නකොට පහසුවෙන් එන්න ඕන නිසා ඒක හදලා එන්නේ මේ විදිහට. අපි නූලේ ටෙන්ෂන් නැතිද කියලා බලන්නේ ෆුට් එක පල්ලෙහාට දාලා. මදි නම් අපිට පුළුවන් ටෙන්ෂන් එක කරකවලා ටෙන්ෂන් එක වැඩි කරගන්න. ටෙන්ෂන් එක වැඩිපුර තියෙනවා නම් අපිට පුළුවන් ටෙන්ෂන් එක මෙතනින් අඩු කරගන්න. හරි. ඊට පස්සේ අපි දානවා වම් පැත්තේ තියෙන ඊළඟ ත්‍රෙඩ් ගාඩ් එකට. ඊට පස්සේ නීඩල් බාර් එකේ යට බුෂ් එකේ තියෙනවා කම්බියක් වගේ ත්‍රෙඩ් ගාඩ් එකක්. අපි ඒකටත් දානවා නූල. හරි. ඊට පස්සේ තියෙනවා නීඩල් බාර් එකේ යට නීඩල් ක්ලෑම්ප් එක වගේ තියෙන කොටස. ඇත්තටම නීඩල් ක්ලෑම්ප් යන මේකත් ත්‍රෙඩ් ගාඩ් එකක්. නමුත් අපි කියන්නේ ක්ලෑම්ප් එක කියලා. ඒකේ තියෙන කුඩා සිදුරිනුත් දානවා. මේ මැෂින් එකේ එන්නේ DB ඉන්දිකටු. ඝනකම දේවල් මහනවා නම් අපිට පුළුවන් DB නීඩල් බාර් එක අයින් කරලා DP නීඩල් බාර් එකක් දාගන්න. එතකොට අපිට මහත් ඉන්දිකටු දාන්න පුළුවන්. මහත් ඉන්දිකටු වගේම ඕනම හීනි DP ඉන්දිකටුවක් දාන්න පුළුවන්. මැෂින් එකට හයි කරලා එන්නේ DB. එතකොට අපිට සයිස් 18ට වඩා ඉන්දිකටු දාන්න බෑ. හරි. ඊට පස්සේ අපි ඉන්දිකටුවේ වම් පැත්තෙන් එළියට දකුණු පැත්තට දානවා. ඒ කියන්නේ ඇතුල් පැත්තට දාලා නූල ටිකක් ටිකට තියා ගන්නවා. ඉන්දිකටුව හයි කරනකොට ඉන්දිකටුවේ උඩ රවුන්ඩ් නේ. ඉන්දිකටුවේ වම් පැත්තේ කර්ව් එක වගේ තියෙනවා. දකුණු පැත්තේ කානුව වගේ තියෙනවා. කානුව වගේ පැත්ත වම් පැත්තටත් කර්ව් එක වගේ පැත්ත දකුණු පැත්තට. ඒ කියන්නේ ඇතුල් පැත්තටත් හිටන විදියට හරියට කෙලින් හයි කරන්න. මෙතන මැෂින් එකේ මෙන්න මේ කොටස සහ මෙන්න මේ කම්බිය වගේ කොටස හයි කරලා එනවා. ඔබට ඒ කරදරයි නම් ඒ කම්බිය වගේ කොටස ගලවලා ඉවත් කරන්න පුළුවන්. මේ තියෙන අපිට නූල් කපන්න හයි කරලා එන එක පිටිපස්සෙන් ඒකත් මානකොට කරදරයි වගේ නම් අයින් කරලා දාන්න පුළුවන්. සහ එතන තව පොඩි ගැටලුවක් තියෙනවා. ඒකේ තියෙන බ්ලේඩ් එක සමහරක් වෙලාවට බැරි වීමකින් අතේ වැදුනහම අත තුවාල වෙන්න පුළුවන්. මම නම් ගොඩක් වෙලාවට ඒක ගලවලා දානවා. මොකද අපි ඒකින් කපන්න නැහැනේ. ගොඩක් වෙලාවට ටිමර් එකක් ළඟ තියන ටිමර් එකක් පාවිච්චි කරනවානේ නූල ළඟින්ම කපන්න ඕන නිසා. ඊට පස්සේ ආයෙ අතෙන් කපලා අරගෙන දෙවෙනි පාර ආයෙ ටිමරෙන් කපනට වැඩි එකපාර ටිමරෙන් කපන එක ලේසි. වැඩ කරන්න ගියාම එහෙම අර ඉස්සරහා ඇඟිලි තුවාල වෙනවල තියෙන ගාඩ් එක
ගොඩක් වෙලාවට අමාරුයි. මොකද එකම ඔපරේෂන් එක දිගටම කරන කෙනෙකුට නම් ඒක තියෙන ගැටලුවක් නෙවෙයි. නමුත් අපි කුලියන්තුන් වගේ මහාන අයට ඒක බොහොම අපහසුයි. අපි සමහර කරන ගිලි දෙක ළඟින්ම තියලා රෙද්ද කන්ට්‍රෝල් කරගෙන මහාන වෙලාවල් තියෙනවා. මෙන්න මේ ස්විච් එකෙන් අපිට පුළුවන් නූල පටලලා උඩට ගන්න පාවිච්චි කරන්න. එතකොට ඒකෙන් අපිට ඒක ප්‍රෙස් කරාම ඉදිකටුව පහළට යනවා. ඊට පස්සේ නැවතත් උඩට එනවා. ආයෙ පාරක් ප්‍රෙස් කරාම ඊට පස්සේ මේ ඇතුලේ තියෙන ස්විච් එකෙන් පුළුවන් අපිට ලයිට් එක අඩු වැඩි කරන්න සහ ලයිට් එක ඕෆ් කරන්න. මේකට හයි කරලම ලයිට් එකක් එනවා. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා මේ තියෙන ස්විච් රෙගියුලේටර් එක. මේක බිඳුවර කරකවපුවාම මැවුම් මැහෙන්නේ එක තැන අංක 5ට ගත්තාම ඈතට මැහෙනවා. මේක කරකවනකොට ටැක් ලිවර් එක යට තියෙන ටැක් ලිවර් එක පල්ලෙහාට ප්‍රෙස් කරලා කරකවන්න. එතකොට කරකවන්න පහසුයි සහ මේ ස්විච් රෙගියුලේටරේ මේ නොබ් එක ගෙවෙන එක අඩු වෙනවා. මේකට යටින් තියෙන්නේ ටැක් ලිවර් එක. අපිට මේ මැස්ම පටන් ගන්නකොට ටැක් කරන්න සහ මැස්ම ඉවර කරනකොට ටැක් කරන්න. ඒක පහතර කරපුවාම මැෂින් එක පිටිපස්සට වැඩ කරනවා. මේ ටෙන්ෂන් එක අපිට අවශ්‍ය ප්‍රමාණයට ටෙන්ෂන් තියාගන්න එතනින්. ඒක හැමෝම දන්නවනේ. අතින් සාමාන්‍ය තියෙන්න ඕනේ. අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල් තදට තමයි තියෙන්න ඕනේ. අපි දැන් මහලා බලමුකෝ. හරි ටැග් කරන ටැග් කළා මම පිටිපස්ස. නැවත අපිට ඔන්න මැද්දේ ටැග් කරා. එන්ඩ් එකට ආපුවාම අපිට ඕන ටැග් ලිවර් එක ප්‍රෙස් කරලා ටැග් කරන්න පුළුවන්. අපි සාමාන්‍ය සිංග වගේ ඩොමෙස්ටික් මැෂින් එකකදී එන ෆිනිෂ් එක නෙමෙයි ගොඩක් හොඳ ෆිනිෂ් එකක් ගන්න පුළුවන් මේ මැෂින් වලදී. ඕනම මැටීරියල් එකකට ඇකිලෙන්නේ නැතුව ගැටලුවක් නැතුව ලස්සනට මහ ගන්න පුළුවන්. ඇත්තටම ඩොමෙස්ටික් මැෂින් එකක් යූස් කරනවට වැඩිය ගොඩක් පහසුයි. අර ජුකි කියන හයි ස්පීඩ් මොඩල් වල ලොකු මෝටරේ තියෙන ක්ලච් මෝටර එකේ තියෙන ඒවා වල ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න බෑ සහ මහන කෙනාට අපහසුයි. මේ ඩිරෙක්ට් ඩ්‍රයිව් මැෂින් එහෙම නෑ. හරි ස්මූත් ස්පීඩ් එකත් අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න පුළුවන්. ඉතින් කැමරා එක හෙල්ලෙනවා. ෆෝන් එක අතේ තියාගෙන රෙකෝඩ් කරන නිසා කැමරා එක හෙල්ලෙනවා. මේ තියෙන ඔබට පේනවා ඇති මේ රවුමක් තියෙනවා. රවුම හැඩේ තියෙන කොටස ප්ලේට් එක ගාව එහා පැත්තේ. මේක නෙමෙයි මම දැන් පෙන්නන එක නෙමෙයි. මෙන්න මේ රවුම. මෙතනට තමයි ෆෝල්ඩර්ස්, ගයිඩ්, ගාඩ් ඒ වගේ දේවල් හයි කරන්නේ. එතන ඇනතව් දෙකක් තියෙනවා. ඒ වැඩේ අපිට කරගන්න. ඉතින් පයිෆින් ෆෝල්ඩර්ස් එතකොට ගයිඩ් ඒ වගේ ෆුට් එකේ යන්නේ හයි කරන දේවල් වලට අමතරව මැෂින් එකට හයි කරන සියලු දේ හයි කරන්නේ මෙන්න මේ ඇන දෙකට. ඉතින් ගොඩාක් ඇටැච්මන්ට් තියෙනවා මේ මැෂින් එකට හයි කරන්න පුළුවන් ඒවා. ෆුට් වර්ග තියෙනවා ඕන තරම්. ඔබට ෆුට් එකක් හයි කරනවා නම් මෙතනින් ඇනේ ගලවලා හයි කරන්න පුළුවන්. ෆෝල්ඩර් වගේ දේවල් මෙතනට හයි කරන්නේ. ඉතින් වෙළඳ පොලේ තියෙනවා 300ක් තියෙන ඇටැච්මන්ට්. තමන් කරන වැඩෙත් එක්ක තමන්ට අවශ්‍ය දේ තෝරලා ගන්න පුළුවන්. ඉතින් නිතරම මේ ෆුට් එකේ යන්නේ බුරුල් කරනකොට හොඳ ෆ්ලැට් ඩිස්ක් ස්ක්‍රූ පාවිච්චි කරන්න. මොකද නැත්තම් ඒ ඇන සවුත් වෙලා යන්න පුළුවන්. මම ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මැෂින් එකට හයි කරන්න පුළුවන් ඇටැච්මන්ට් මොනවද? අපිට ඒව ගන්න පුළුවන් කොහෙන්ද? ඒ වගේ දේවල්. ඇත්තටම හයි ස්පීඩ් මැෂින් වලට අවශ්‍ය වෙන ඇටැච්මන්ට් ලංකාවේ මිලදී ගන්න අපහසුයක් නැහැ. ඕනම තැනකින් ගන්න පුළුවන්. ඩොමෙස්ටික් මැෂින් වලදී නම් ඒක ටිකක් වෙනස්. ටිකක් අපිට හොයාගන්න අමාරුයි. නමුත් හයි ස්පීඩ් මැෂින් වලට ඒ ගැටලුව තවම අපිටපත් වෙලා නැහැ. ඊළඟට නිතර ගොඩ දෙනෙක් අහන දෙයක් තමයි මැෂින් එකේ එරර්ස් පෙන්නනවා කියන එක. ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ E කියලා E එකත් එක්ක මොකක් හරි එරර් එකක් පෙන්නනවා. ඒ වෙලාවට රීසෙට් කරාටත් හරියන්නේ නැහැ කියලා. බලන්න මැෂින් එකේ පිටිපස්සේ තියෙනවා මෙන්න මෙහෙම සොකට් දෙකක්. ඒ සොකට් දෙකෙන් එකක් ලයිට් එකට සහ ස්විච් වලට ඉස්සරහා අපි වම් පැත්තේ තියෙන කන්ට්‍රෝල් පැනල් එකට යන එක සහ යට තියෙන පෙඩල් එකේ අපි පැඩල් කරන්නේ පෙඩල් එකේ තියෙන ස්විච් එකට යන එක.
ඒ සොකට් දෙක බුරුල් වෙලාද බලන්න. ඒ සොකට් දෙක බුරුල් වුණාමත් එක එක එරර්ස් පෙන්නනවා. රීසෙට් කරාට හරියන්නේත් නැහැ. ඉතින් ඔබට පුළුවන් කැඩෙන්නේ නැහැ, බය වෙන්න එපා, මොකුත් වෙන්නේ නැහැ. සොකට් එකේ පිටිපස්සෙන් අල්ලලා ඇතුළට තද කරන්න. එතකොට ඒක ක්ලිප් එකට වැටිලා ගානට තද වෙනවා. ගොඩක් වෙලාවට එරර්ස් හරියනවා. ඊළඟට තියෙන අනිත් හේනේ තමයි මේක ඇත්තටම කනගාටුදායක දෙයක්. මැෂින් එක ප්ලග් කරලා මේ වගේ බාල වයර් කෝඩ් පාවිච්චි කරනවා. සමහරක් අය මේ වගේ දේවල් කම්පියුටර්ස් වලටත් පාවිච්චි කරනවා. කම්පියුටර්ස් පවා විනාශ වෙලා යනවා. මැෂින් එකට කවදාවත් ඔයාගේ පාවිච්චි කරන්න එපා මේ වගේ බාල සොකට් එකක්, මේ එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක්. කඩෙන් හොඳ ප්ලග් අරගෙන, හොඳ කේබල් එකක් අරගෙන, හොඳ ප්ලග් টොප් එකක් අරගෙන බොක්ස් එකක් කරන ඔයාට ඕනේ 2ක්ද 3ක්ද 4ක්ද ඒ විදිහට හදාගන්න එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක්. මේ වගේ බාලයකට ගහන්න එපා. මේවා හරියට අර්ත් වෙන්නේ නැහැ. එතකොට පාවිච්චි කරන කෙනාට මැෂින් එකේ තැන් තැන් වලින් කරන්ට් එක වදිනවා වගේ දැනෙනවා. මැෂින් එකටත් හොඳ නැහැ. ඇත්තටම මැෂින් එක විනාශ වෙලා යන්න පුළුවන්. ඉතින් අපිට එකපාර සාමාන්‍ය ප්‍රමාණයක මුදලක් වියදම් කරලා ජීවිත කාලෙම පාවිච්චි කරන්න පුළුවන් විදිහට වයර් කෝඩ් එකක් හොඳ බඩු දාලා හදාගන්න පුළුවන්. කඩෙන් බඩු අරගෙන ඒ විදිහට වයර් කෝඩ් එකක් හදාගන්න. කෙලින්ම ප්ලග් එකකට, බිත්තියේ තියෙන ප්ලග් එකට ගහන්න බැරි නම් වඩා හොඳයි බිත්තියේ තියෙන ප්ලග් එකකට ගහනවා නම්. අනිත් එක තමයි ගෙදර එර්ත් එක වැඩ කරනවද බලන්න. ගොඩක් අයට මේ මැෂින් පාවිච්චි කරන්න ගියාම ඩිරෙක්ට් ඩ්‍රයිව් පාවිච්චි කරනයි කියනවා. අනේ මට කරන්ට් එක වදිනවනේ මැෂින් එකෙන් කියලා. ඒකට හේතුව තමයි ඔයා එක්ස්ටෙන්ෂන් එකකට ගහනවා. ඒකෙන් හරියට එර්ත් වෙන්නේ නැහැ. ඔයාගේ එර්ත් පින් එක හරියට කනෙක්ට් වෙන්නේ නැහැ එක්ස්ටෙන්ෂන් කෝඩ් එකට හෝ ගෙදර එර්ත් එක ගැලවිලා කියන එක. ඉතින් හරියට එර්ත් වෙනවා නම් මැෂින් එක මොන විදිහකටවත් ඔයා මැෂින් එක පාවිච්චි කරනකොට ඔයාට කරන්ට් එක වදිනවා කියලා දැනෙන්න විදිහක් නැහැ. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.